මොකද්ද මේ on කියන්නේ? on කියලා කියද්දී අපි සාමාන්‍යයෙන් දන්නේ අර උඩ කියන එක. උඩ කියන එකනේ මේ on කියන එකේ දැන් අර newspaper reading වලකදී විශේෂයෙන් කතා කරද්දිත් හරිද? ස්පෝකන් එකේදීත් on කියලා භාවිතා කරන්නේ පිළිබඳ කියලා තියෙනවා. පිළිබඳ. පිළිබඳව. එක තේරුමක් තියෙනවා. හරි? එක තේරුමක් there is a meaning මේ ඔන්න එක පිළිබඳ කියලා තේරුමක් තියෙනවා. අන්න ඒක මේ නිවුස්පේපර් රීඩින් වගේ ගොඩක් නිවුස්පේපර් වල තියෙන්නේ මෙන්න මේ තේරුම. හරිද? නැත්තම් තව තේරුම් දෙනවනේ. මත උඩ ඒ වගේ. හරි අපි මේ ඔන් කියන එකේ පිළිබඳ කියන එක පොඩ්ඩක් බලමු මොකක්ද කියලා. හරිද? එක්සාම්පල් උත් එක්ක. දැන් මම උගන්වන්නේ මේ පිළිබඳ. සරලවම. හරි? සරලවම කිව්වොත් මම උගන්වන්නේ මේ පිළිබඳව. I teach on this. නේ? I teach on this. මේ පිළිබඳ තමයි මම උගන්වන්නේ. ඒ කියන්නේ I teach about this වගේ තමයි නේ. මේ ගැන කියද්දි. ගැන කියද්දි අර ඒකම තමයි පිළිබඳ. පිළිබඳ පොඩ්ඩක් අර පොඩි ලිඛිත ගතියක් වගේ තියෙනවනේ. ගැන එකට වඩා නේද? ගැන කියන එක රාමුස් ස්වභාවයේ වැඩි. I teach on this. සිංහල ඒක මන් දන්නේ මේ on කියලා කියන්නේ කොහොමත් මේ එක භාවිතයක් තියෙන පිළිබඳ කියලා. එතකොට මම උගන්වන්නේ I teach on this. මේ ගැන ඕන්න එතන මේ පිළිබඳ sorry මේ පිළිබඳ පොඩි මිස්ටේක් වෙනවා අර කතා කරගෙන යද්දී එකම භාවිත කරද්දී ගණන් ගන්න එපා never mind right තව එක්සැම්පල් දෙකක් තුනක් විතර බලමු we finish අපි ඉවර කරා we finished the project on පිළිබඳ අපි ඉවර කරා මේ ප්‍රොජෙක්ට් එක අර ව්‍යාපෘතිය on පිළිබඳ මොකද්ද අපි දාමු great personalities නේ අර ලංකාවේ හෝ ශ්‍රී ලංකාවේ හරි කොහේ හරි අර ශ්‍රේෂ්ඨ චරිත ගැන නේද ශ්‍රේෂ්ඨ චරිත ගැන we finish අපි ඉවර කරා the project එක ඉවර කරාලු on පිළිබඳ මෙන්න මේක පිළිබඳ කියලා ඔන්න එනවා තව එකක් බලමු I will find information on පිළිබඳ මම මේ තොරතුරු හොයනවලු on gem industry මැණික් කර්මාන්තය පිළිබඳ in ශ්‍රී ලංකා මේ ළඟදී තිබ්බ නේද මැණික් ප්‍රදර්ශනයක් gem exhibition එකක් තිබුණා ජෙම් ඉන්ඩස්ට්‍රි එක ගැන තමයි මම මේ පිළිබඳ තමයි තොරතුරු හොයන්න ඔන් කියලා කියන්නේ එතකොට පිළිබඳ නිවුස්පේපර් රීඩින් එහෙම කරද්දී කතා කරද්දී භාවිතා කරන්න අවුලක් නැහැ මේ විශේෂයෙන් මේ ලිඛිත භාෂාවේදී භාවිතා කරන මෙන්න මේ ඔන් එක පිළිබඳ කියද්දී තව තේරුමක් තියෙනවා අර ඒකත් භාවිතා කරනවා මේ මොකද්ද මේ මත කියන එකත් මත ඒකෙන්න මෙන්න මෙහෙමයි හරිද ඒකත් ඔන්න ස්ටඩි කරන්න ප්‍රැක්ටිස් කරන්න මත කියන එකත් අපි කියමුකෝ on 41 counts කියලා කියන්නේ මෙතන here counts mean කරුණු කියන එක කරුණු 41ක් මත on මේ මත එතකොට මෙතන කරුණු කියලා නෙන්නේ කරුණු දැන් අර
මේ නඩු පවරනවා මෙහෙම වාක්‍යයක් තියෙනවා ඔන්න බලමු 9 suspects were indicted on පිළිබඳ 41 counts කරුණු 41ක් මත මේ සැකකාරයොන්ට නඩු පවරන ලදී පවරනවා කියන එක. ඔන්න. එතකොට මත කියලා එනවා ඒකේ. මත තේරුණාද? right. තව බලමු. without මේ හම්බ වුණා වාක්‍යයක්. මේක හම්බුණා මේක මම ආදපයක් නෙවෙයි. බොරු කියන්න ඕනේ නේද මේක මට මේ පත්තරයක් නිවුස් පේපර් රීඩ් කරද්දි මේ වාක්‍යය හම්බ වුණා. මගේ වගේ කරගෙන කියලා වැඩක් නැහැ. ඒකයි මම කියන්නේ. මේක හම්බ වෙච්ච එකක්. ඉතින් ඒ වගේනේ ප්‍රැක්ටිස් කරන්න. පොත් බලනවා පොත් වල ඉගෙන ගන්නවා අපි ප්‍රැක්ටිස් කරනවා. එහෙමයි. භාෂාව හදලා ෆෝම් කරලා තියෙනවනේ. right. without depending නැත්තම් පොර වගේ කියලා කියනවනේ. පොර වගේ කරනවා. මේක හම්බෙච්ච එකක්. on depending on others. on මේ අර ඩිපෙන්ඩ් වෙන්න එපා කියනවා මේ නැතිව without කියන්නේ with කියන එකේ අර ඇන්ටොනිම්ස් එක විරුද්ධ පදේනේ without නැතිව රහිතව depending on others අනෙක් අය මත රැඳෙන්නේ නැතුව යැපෙන්නේ නැතුව කියන එක තමයි මේ මත කියන එක තියෙනවා මේක මත right මේ දවස්වලගේ තියෙනවා මේ ඡන්දෙත් එක්ක හොඳ වාක්‍යයක් හරිද හොඳ සෙන්ටෙන්ස් එකක් මේ මත කියන එකට. ඔන්න බලන්න. මොකක්ද ඒක කියලා. right. proportional representation system. proportional representation system. මොකක්ද මේ ප්‍රොපෝෂනල් රිප්‍රසන්ටේෂන් සිස්ටම් සමානුපාතික නියෝජන ක්‍රමය හරිද සමානුපාතික නියෝජන ක්‍රමය ඔන්න on මත මොකක් මතද district basis දිස්ත්‍රික්ක පදනම මත දිස්ත්‍රික්ක පදනම මත තමයි මේ ප්‍රොපෝෂනල් රිප්‍රසන්ටේෂන් සිස්ටම් එක ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ සමානුපාතික නියෝජන ක්‍රමය. තේරුණාද? on කියලා කියන්නේ මෙතන. මත කියන එක තමයි මෙතන එතකොට එන්නේ. මේකත් හම්බ වුණා අර මැගසින් එකකදී. හරිද? මැගසින් එකක් රීඩ් කරද්දී හම්බ වුණා. මේක genetic test on ජානමය පරීක්ෂණනේ genetics test on මත මොකක් මතද species left by snow leopards කියලා තියෙනවා species left by snow leopard leopards leopards right snow leopards mean අර හිම වලස්සු snow leopards එලක species කියලා කියන්නේ අර වසුරු කියන එක ඒගොල්ලෝගේ වසුරු left කියලා කියන්නේ දාලා තියෙන left ඉතුරු කරලා තියෙන්නේ ඉතුරු කරලා දාලා තියෙනවා අර මේ දවස් කමෙන්ට් එක left leave එකේ past එක ඕ past participle එකනේ leave left නෙන්නේ left ඉතුරු කරලා තියෙන එක left on මත ජෙනටික් ටෙස්ට් කරන්නේ මෙන්න මේගොල්ලන්ගේ මේ ඉතුරු වෙලා තියෙන මේවා මත හරිද ඔන්න එතකොට මත කියන එක එනවා මේ එක තේරුමක් විදිහට on එකේ on කියන එකේ තවත් තියෙනවා බලමු දැන් දිනයක් හෝ දවසක් දැක්වීමේදී මේ වර තියරිස් වලට හැමම උගන්වනවා
තියරි වලට ඒම උගන්නනවා. ඉතින් මතක තියාගන්න ඕනේ. මේ ක්ලාස් වලගේ මේක හැමම එනවා කියලා. දිනයක් හෝ දවසක් දැක්වීමේදී. ඒ කියන්නේ මෙන්න මෙහෙම. අපි සෙනසුරාදා පන්ති යනවා කියන එක. නේ. අපි සෙනසුරාදා පන්ති යනවා මෙහෙමනේ. We go to the class on Saturday or Sunday හෝ Saturday යනවා on. එතකොට දිනයක් හෝ දවසක් දැක්වීමේදී උඩ මේ ඉස්සරහට දානවා. මේක නම් ඇත්තටම තියෙන්නේ මේ සෙනසුරාදා දැන් මෙහෙම තිබ්බොත් ඔන්න පෝය days on පෝය days. එතකොට මේ පෝය මෙන්න මෙහෙම මේකේ අමු ගතිය ගන්න කියලාගෙන පෝය දින වල ඔය එතකොට මේක එන්නේ එහෙම වල කියලා එන්නේ පෝය දිනවල on Saturdays සෙනසුරාදා දිනවල තේරුණාද? අන්න ඒ වගේ තමයි එන්නේ. හරිද? දිනවල ඔන්න එහෙම එකකුත් තියෙනවා මේ ඔන්න එක. right ඊට පස්සේ උඩ කියන එක එනවනේ අර සාමාන්‍ය අපි දන්නේ උඩ there is a book on the table. right ඒකත් ලියන්නම් ඔන්න. එතකොට දැන් අර පොයේ දිනවල සෙනසුරාදා දිනවල වලට හොයන්න එපා එකක්. වල කියන එකට තමයි මේ ඔන්න එක එන්නේ. ඒ අමු ගතිය ගන්න ඉතින්. ඒක තමයි හොයා ගන්න ඕනේ. නැත්තම් වෙනම හොයනවනේ. right ඒ සිංහලට දාපුවාම මෙහෙම වෙන විදිය. right උඩ කියන එක. there is a book on the table. ඔය පොතක් තියෙනවා මේසේ උඩ. මේක සාමාන්‍ය වාක්‍යනේ. අර grade 6 වල ඉඳන්ම පටන් ගන්නවනේ ස්කූල් වලගේ ගන්නන් right. on the table. ප්‍රපෝසන් එකක් විදිහට මේ on එකේ ඔතනදී භාවිතා කරන උඩ කියන එක ගන්න. තව අර මේ මෙහෙම දෙයක් තියෙනවා. විශේෂයෙන් අර ගමන් යද්දි කියලා කියන්න මෙතන ට්‍රිප් එකක් විශේෂයෙන් හරි. ට්‍රිප් එකක් යනවා. මෙහෙම. we went අපි ගියා on a trip ඔන්නම තියෙනවා. on a trip to Nuwareliya like that. මේ on එකේ එහෙම දෙයක් නැහැ නේද? එහෙම දෙයක් නැහැනේ. we went on a trip. trip එකක් යනවා මේකේ එහෙම දානවලු. ඒක සුද්ධ තමයි කියන්නේ එහෙම දානවා කියලා. මම නෙමෙයි කියන්නේ. ඒගොල්ලෝ ලයින් එක ගාලා දෙනවා මේක ට්‍රිප් එක ගමන් පිළිබඳ මේ අයිඩියා එකක් දෙද්දී on එක ඉස්සරහට දානවා කියලා කියනවා. ඒක විශේෂ තේරුමක් තියනවද කියලා නම් මට මං හෙව්වා සිංහල අමුවට එකක් ගන්න එහෙමත් එකක් නැහැනේ. we went on a trip කියලා තමයි කියන්නේ. on එක දානවා. ඉතින් අපිත් ඉතින් ඒක කියනවා. මේක කරක් දෙයක් නෑ මේ ගාරි වැරදි හොයලා වැඩක් නෑනේ භාෂාවන්නේ. භාෂාවක් එක තරක කරලා තේරුමක් නෑ. ඒ හින්දා මේක එමම ලයින් කරගන්න ප්‍රැක්ටිස් කරගන්න. තව තියෙනවා අර පයින් යද්දි බයිසිකලෙන් යද්දි ඒ වගේ දේ on foot. මේ පයින් යද්දි තමයි මේ පයින් මේ කියන්නේ මම ඉස්කෝලේ යනවා පයින් කියලා. මෙහෙම තිබ්බොත් මම ඉස්කෝලේ යන්නේ පයින්. නැත්තම් අපි I go to the school කොහමද යන්නේ? on foot. පයින් යනවා. එතකොට මේ පයින් යනවා කියන එකට තොන් දාන on foot. ඒකේ හල්ල පයින් කියද්දි ඉවර වෙනවා. එහෙම දෙයක්වත් නෑ. අල්හන්නේ වගේ එහෙම නෑ. එහෙම එකක් තියෙනවා ඉතින්. ඒතකොට මේවා ප්‍රැක්ටිස් කරලා භාවිතා කරලා අල්ල ගන්න ඕනේ. භාවිතෙන් තමයි මේවා අල්ල ගන්න ඕනේ. භාවිතයත් එක්ක. ඇයි කියලා හේතුව නම් මන් දන්නේ නෑ. ඒක අපි දන්නේ නැහැ. අපිත් කියන්නේ මම දන්නේ නැහැ. දන්න අය ඇත්තත් දන්නේ නැහැ මේ on foot භාෂාව ෆෝම් කරපු අය කියන්නේ මොකද්ද දන්නේ නැහැ. භාෂාවේ අනන්‍යතාවයක් කියලා කියනවා ඇති. සමහර තැන්වල එහෙම එනවා. ඒකට උත්තරය රීසන් එක. ඒක on foot කියලා කියනවා. එහෙම නැත්නම් on bicycle on bicycle
on bicycle කියලත් කියනවා. buy bicycle කියන්නේ buy car, buy a car, buy a school van එක එහෙම එන්නේ. මෙතන on bicycle තමයි එන්නේ. මොකද්ද දන්නේ හේතුව අර වටේ පිටේ හුලම් වැදිව යාතල් එක යන හින්දාද දන්නේ අරගේ. රෝද හතරක් නැති හින්දා. එහෙම වෙන්න ඇති හිතනවා ඇති සෙන්ස් එකක් එක්ක ගන්නවා ඇති කියලා තමයි හිතන්නේ. right. තවත් එකක් තියෙනවා අර හරි වෙලාවට මෙනවනේ අපි. on time කියලා කියන්නේ. on time. එතකොටත් on කියලා කියන්නේ එතකොටත් on time. right. They came to the meeting on time. on time. හරියට ආවා වෙලාවට. ඒගොල්ලෝ හරියට ආවා සෙට් එකක්. කවුද දන්නේ නැහැ සෙට් එක. ඒගොල්ලෝ නම් වෙලාවට හරියටම ආවා අර අය වගේ නෙමෙයි. unlike others. They came to the meeting on time. on time එකට ඒගොල්ලෝ ආවා. එතකොට ඔය on එකේ තියෙන usages ගොඩක් මේ newspaper reading කරන්දී මට ඕනේ කියලා දෙන්න මේ I want to teach you on එකේ අර in sinhala පිළිබඳ කියන meaning එක practice කරන්ද මේ වගේ අමු ගතිය ගන්නත් ඕනේ. එතකොට nothing